Right, hi. Good evening, Lamai. Welcome to the grade 11 Oliver Lex class. We last week class start today. Other time I put a second day, but there are those of a class again. Last is right? 2021. Last is taken, Oliver, batch taken to my Allah. Right? Honey, the order. අද දවසේ ලාස්ට් වීකේ මම කතා කරාත්තේ ඔලෙවල් එක්සෑම් එකේදී right ඔලෙවල් එක්සෑම් එකට අනිවාර්යයෙන්ම එන පැටර්න්ස් ටිකක් අපි ඩිස්කස් කරගෙන ගියා අපේ පැටර්න්ස් ටික ඔක්කොම කතා කරගෙන ගියා අන අද දවසේ අපි ඩිස්කස් කරන්න හදන්නේ පුතේ දැන් මම ඩිසයිඩ් කරලා තියෙන්නේ පුතේ next week ඉඳන් right next week ඉඳන් 20 right Because with all level paper in them, right? It after the Kataka again under up in next week, Patanga noa, right? With service all level paper, first paper a copy, discuss Karana Patanga noa next week, right? Upon Satya, Abi, I start Karana Danipute, service all level paper, discuss Karana, right? Have over. Then what they make a metenta up Yanoa next together, metenida, Pal had to make a talk again and with it. Exam make it a exam make a Tom Master Pahak O Hatra Hatra Hamara Pagetti in it. Metanida today, Mama 2016. Last Darcy Oliver paper again and discussed the Noa. Metanin passive day province. Right, papers Katakar again, province. Right, last time, 2019, 18, 17, 16. Again, but then I'll look past papers Katakar now day 4 years. There was a then in passe of the provinces, right? Palat papers Katakar again. Palat paper, you will not pass up with the impasse, discuss Karagan of the supporting seminar. Right, supporting seminar. Right, supporting seminar. Right, in a guess, correct target questions. Then, if I say in the pull one killer target, the name of the unneeded unneeded copy discussed again. You know, it was say, last next week of his start current minimum paper, may paper, I the other next week class. I join in model. Beside this paper, Kerala class. I join in first paper. Right, first paper class join with Mangita Posse, a paper discuss Kerum, Daset and Antala, it was a papers, no good up by a request Kalatina Palat paper Kerum, no problem, Palat papers of Kerumu, Palat papers, Tigamas, Tigamar, then now, seminar supporting seminar, it was a Keragina, a piano. Hadn't it? Right, one of them to my Apiana Hadan. Then in the order, Metan Piano order. Then other those up in another current in a command and what the impression, right? That's the grammar point today, right? Then I'll be papers Kerriganian order, right? Papers Kerriganian order. Up to good up, paste around a difficult taste to cut the normal come to cut the normal table. Ethamai would they? I'll be grammars to Harriet Alleganian. Make grammars Harriet Alleganian up today. English will have the kill them on the day, have the back in the heart ticket. But the English will have the Verbs. Right? 80%. See it as well. No, I can't put the English word. Verbs. See it as well. Right? See it as well. No, they had a grand verbs. Cray up for the time with the Loku. Okay, to what Loku game up then? Verbs. Right? May verbs stick a hurry at a manage Karaganda Puluan, Nang hurry at understand Karaganda Puluan no market today. What a Puluan. Right, order for one, make a at the demo, at you caragana, right, make at the demo, at you caragana for one. A good support tag then may theorem may verbs create up the book for that theorem. May book kick among what Evana PDF pick up with the one pulamiki pages put up theorem, make it theorem of the day. Up to honor can a CLM verbs figure create up the tick of the theorem, single meaning make a tick of political theorem. Make a PDF pick up with the one and let them when a method decorator Ivana Pulan out of Uwanan Palagay
address ටික එවන්න අපිට ඒ එවන්නත් පුළුවන් මේ ටික ඔයගේ ගෙදරටම post කරන්න පුළුවන් හරිනේ ඒ වැඩේ අපිට කරන්න පුළුවන් ඒක අපි decide කරලා කියන්න මට email එකත් එක පොඩක් කතා කරලා කියන්න කොහොමද මේක එවන්නේ කියලා route එකත් එක්ක මේවන්නත් පුළුවන් හරිනේ ඉතින් මේක reply කරාට පස්සේ වට ඒ දේවල් කරගන්න පුළුවන් අපි මේක post කරලා එවන විදිහට කතා කරමු නැත්නම් PDF එකක් විදිහට එවන්න පුළුවන් හරිනේ එතකොට අද දවසේ today I am going to talk about the verbs මම අද කතා කරන්න හදන්නේ පුතේ verbs කියන්නේ ක්‍රියාපද ගැන තමයි අද කතා කරන්න හදන්නේ මේ ක්‍රියාපද කියලා ගත්ත පස්සේ verbs කියලා ගත්තට පස්සේ පුතේ verbs වල ගොඩාක් දේවල් තියෙනවා මේ ඔක්කොම ටික අද එක දවසින් කතා කරන්න තමයි මම හිතාගෙන ඉන්නේ right දැන් තියෙනවා නේද හොඳට අහන් ඉන්න මොකද්ද මේ verbs කියලා කියන්නේ කියලා එන් වඩ ලොක් එක එක පොරපොර ප්‍රොබ්ලම්ස් එම තියෙනවා ඒ ටික අපිට වඩ සෝල්ව් කරගන්න පුළුවන් verbs right අද ටොපික් එක තමයි අපිට verbs දැන් මෙතනින් එහාට පස්සේ අපිට past papers කරනකොට මේ ප්‍රශ්න එන්න බෑ හරිනේ ක්‍රියාපද verbs කියලා කියන්නේ මොකක්ද මොකද මේ ක්‍රියාපද දැන් verb එක මම කිව්වා ඉංග්‍රීසි වල heart එක හදවත කියන්නේ මොකද ක්‍රියාපදයක් 180ක් 80 present 180ක්ම වැඩ කරන්නේ පුතේ මේ verb එකේ. ඉංග්‍රීසි වල verb එකේ. සෙන්ටෙන්ස් එකක් ගත්තා. රයිට් ඉංග්‍රීසි කතා කරන්න ගියත් ලියන්න ගියත් රයිට් command එකක් දෙන්න ගියත් රයිට් අපේ verb එකක් ඕන වෙනවා පුතේ. ක්‍රියාපදයක් ඕන වෙනවා. Without verb we can't say anything. අපිට කිසිම දෙයක් කියන්න බෑ පුතේ verb එකක් නැතුව. හරිද? එතකොට මේ verb එක මොන විදියටද හැසිරෙන්නේ මොන වගේ verbs ද ඉංග්‍රීසි වල තියෙන කියන්නේ තමයි අද කතා කරන්න හදන්නේ. සිංහලෙන් කියන්නේ verbs කියන්නේ ක්‍රියා. First මේ verb එක පුතේ ඉස්සෙල්ලම right parts දෙකකට බෙදෙනවා. right parts දෙකකට බෙදෙනවා. කොටස් දෙකකට බෙදෙනවා. First one is පළවෙනි එක තමයි මගේ පුතේ regular verbs කියලා කොටසකට බෙදෙනවා regular verbs other one is irregular verbs මේ කොටස් දෙකයි parts දෙකයි first one is regular verbs other one is irregular verbs මොනවාද මේ regular verbs මොනවාද මේ irregular verbs කියලා කියන්නේ හරි regular verb එකක් කියලා කියන්නේ අපි කියනවා පොතේ සිංහලෙන් කියනවා නම් regular verb එකක් කියන්නේ ක්‍රමවත් ක්‍රියාපදයක් කියලා regular verb එකක් කියන්නේ ක්‍රමවත් ක්‍රියාපදයක් ක්‍රමවත් ක්‍රියාපද then irregular verb එකක් කියනවා මගේ පොතේ අක්‍රමවත් ක්‍රියාපද අක්‍රමවත් මොකද මේ ක්‍රමවත් අක්‍රමවත් කියන්නේ what's the meaning of this regular then verb එකක් ගත්තට පස්සේ පුතේ ඒක regular ද irregular ද කියලා බලා ගන්න පුළුවන් බලා ගන්න ඕන අපි right අපි english verb එකක් ගත්තට පස්සේ ඒ verb එක කොටස් හතරකට බෙදෙනවා right අපි ඉස්සරහට කතා කරනවා present එක past participle එක future එක කියලා එතකොට English verb එකක් මම ගන්නවා මෙන්න මේ විදිහට මම ගන්නවා post කියලා. English verb එකක් ගන්නවා post කියලා. Post කියන එකේ meaning එක තමයි තැපැල් කරනවා කියලා කියන්නේ. Post කියන්නේ I post this letter. හරි. එතකොට මෙයා තැපැල් කරනවා. මෙයාගේ අතීත කාල ස්වරූපයට ගියාට පස්සේ මෙයාගේ අගට ed එකක් එක්ක වෙනවා. Posted අගට ed එකක් ඇඩ් වෙන්න ඕනේ. right අගට ed එකක් එන්න. එතකොට මෙයාගේ past participle එක තියෙනවා. අතීත ක්‍රියාන්ත කියලා අපි කියනවා. present එක past එක past participle. ඒකක් මේකම වෙන්න ඕන. ඒකක් මේකම වෙන්න ඕන. posted මේකම වෙන්න ඕන මේකක්. මෙතනත් ed වලින් ඉන්නේ. මේ දෙක same වෙන්න ඕන. දැන් මේක බැලු බැලමට පුතේ එක වගේ නේද ක්‍රමවත්භාවයක් තියනව නේද හරි පිළිවෙලක් තියනව නේද අඳුරගන්න ලේසි නේද මොකද වෙනා තියෙන්නේ මේ post කියන english word එකේ අගට ed එකක් එකතුලා past එකෙත් එහෙමයි past perfect එකෙත් එහෙමයි
කවිකක් ගමු මම කියනවා export කියලා export කියන්නේ අපනයනය කරනවා export කියන්නේ අපනයනය කරනවා දැන් මම යාගේ past එක ගන්නවා මගේ හුදේ past එක ගත්තට පස්සේ exported අන්න මෙයාට DD එකක් මම දානවා දාන්න පුළුවන් ඒවත් තියෙනවා බැරි ඒවත් තියෙනවා හරි exported දැන් මේක ආයසරයක් මෙතන ලියනවා exported वर्तमान काल प्रसंट वर्ब के अगट ईडी प्रसंट वर्ब के अगट ईडी අපි ඒක නිසා මෙයාට කියනවා regular verb එකක් කියලා. එකම වගේ එකම විදිය. Right? එකම වගේ එකම විදිය. Right? ඒක නිසා අපි මෙයාට කියනවා regular verb. තව එකක් තමයි මම කියනවා try කියලා. Try. Try කියන්නේ උත්සාහ කරනවා කියන එක. දැන් මෙයාගේ past එක හැදෙන්න පුතේ මෙන්න මේ විදියට tried කියනවා. ඕනම verb එකක් අවසන් වෙන්නේ මුතේ y වලින් නම් ඕනම verb එකක් කියන්නේ vowel එකක් නැති එකක් ඉස්සරහට y වලින් ඉවර වෙනවා නම් මුතේ මෙයා pass කරනකොට මොකද වෙන්නේ මේ y ඉවත් වෙලා y වෙනුවට i එකක් ඇවිල්ලා ed එකක් එනවා right matrix හොඳේ මෙයා මතක තියාගන්න ඕන දැන් verb එකක් end වෙනවා මුතේ y වලින් හරිනේ ඒ y වලින් end වෙනව නම් එයා past tense කරනව නම් අතීත කාලෙට හරවනව නම් පුතේ අපි කරන්නේ y වෙනුවට i දාලා ed එකක් ඇඩ් කරනවා y වෙනුවට i දාලා ed එකක් ඇඩ් කරනවා try එක try වෙනවා ඊළඟට ගත්තට පස්සේ පුතේ මේ විදිහටමයි එන්නේ try කියලා එනවා right ක්‍රමවත් නේද එකම විදියක් නේද හරි එහෙනම් පුතේ regular verb එකක් කියලා කියන්නේ මගේ පුතේ english verb එකක past එක සහ past perfect එක ed හෝ ied වලින් අවසන් වන ක්‍රියාපද වලට අපි කියනවා මගේ පුතේ regular verb එකක් කියලා. හරි. star mark එකක් දාලා මෙහෙම ලියාගන්න. star mark එකක් දාලා මෙහෙම ලියාගන්න. english verb එකක් right english verb එකක් English verb එක English verb එක past participle past saha past participle past saha past participle nirmanaya vanne past saha past participle nirmanaya vanne ed ho IED වලින් නම් ED හෝ IED වලින් නම් ED හෝ IED වලින් නම් ED හෝ IED වලින් නම් එය regular verb එකක් වේ එය regular verb එකක් වේ එය regular verb එකක් වේ Yeah, regular verb එකක් වෙයි. Right. Down. ලියා ගන්න මගේ පුතේ මේ example තුන ඊට පස්සේ මම verb list එකක් දෙනවා ඔයාට ලියා ගන්න. මේ ටික ලියාගෙන හොඳට කටපාඩම් කරගන්න all level exam එකට අනිවාර්යයෙන්ම එන English verbs ටික තමයි මම අද දෙන්න හදන්නේ මේ. Right? ඒක නිසා example තුන ලියාගෙන මේ ටික තමයි regular verbs කියලා දාගන්න. Right? Hi.
right? Regular verbs together. Forced, export, cry. How did it? Cry. Forced, fostered, fostered. Export, exported, exported. Cry, tried, tried. දැන් මම ලිස්ට් එකක් දෙනවා ඒක මම ප්‍රසන්ට් එක විතරයි දෙන්නේ පාස්ට් එකයි පාස්ට් පර්ෆෙක්ට් එකයි කොහොමද ED වලින් ඉවර වෙනේවා කියන්නේ රයිට් මම දැන් දෙන්නේ රෙගියුලර් වර්බ් ලිස්ට් එකක් මේක මම සිංගල් වීරින් එකක් දෙන්නම් රයිට් මේක පාස්ට් එකයි පාස්ට් පාටිසිපල් එකයි ඔයා ගෙදරදී හදා ගන්න ඕනේ මොකද කරන්නේ ED එකක් දාන්න තියෙන්නේ රයිට් හරිනේ හරි ඔකේ grant blame boost eradicate face move out protect filtrate mama yala godak usage ekak adu tikak denne podi yala godak dann nathi ekak thamai me denne right commit discriminate dismiss right me hem ekam past ekai past perfect ekai hadenne pude inundate right hari medika da ganna puden da godak thiyena etik man tweet ekin order denna tweet ekak denna samane metana e letters walin avasan wenewa thiyena nan agata d ekak vithara add karanna ona me okkoma thiyena puden regular verbs right regular verbs thamai meda okkoma tika thiyena
right regular verbs ටික අපුතේ දීලා තියෙන්නේ මේක ඉතුරු ටික මම ටිකට් එක වට දෙන්නම් දැන් මෙතන කරන්න තියෙන්නේ වට past එක සහ past participle එක a ed නේද e තියෙනවා d එකක් දාන්න තියෙන්නේ y තියෙනවා මෙතන y තියෙන verbs නැහැ y තියෙනවා නම් y අයින් කරලා ied එකක් ඇඩ් කරන එක තමයි මෙතන කරන්න තියෙන්නේ right මම සිංහල beginners ටික දීලා තියෙනවා right අපි බලමු මොනවද තියෙන්නේ කියලා brand right these words are very essential verbs ටික ගොඩක් වැදගත් ඒ brand කියන්නේ ලබා දෙනවා grant එකක් දෙනවා කියන්නේ දෙනවා කියන එක right right ඒ කියන්නේ give කියන එක නෙමෙයි මෙතන grant එකක් කරනවා කියන්නේ අපි පරිත්‍යාගයක් ලබා දෙනවා කියන එක වගේ ඒ කියන්නේ අපව ගන්නේ නැති වෙන්න මොනවද දෙයක් වෙනවා නම් ලාභ අපේක්ෂාවක් නැතුව මොනවද දෙයක් දෙනවා නම් grant එකක් පිළිනැමීමක් කරනවා බනිනවට අපි කියනවා බ්ලේම් කියලා ස්කෝල් කියලා කියනවා දැන් මෙතන කියන්නේ බ්ලේම් කියලා කියන්නේ පුතේ බනිනවා කියන එක දැන් දොස් නගනවා දැන් බනිනවයි දොස් නගනවයි කියන්නේ සාමාන්‍යයෙන් ගොඩක් ඩිෆරන්ට් නේ පුතේ ඩිෆරන්ට් නේද වෙනස් නේද බනිනකොට අර බනිනව බැනගෙන යනවා නේ ගහන්න අදන බනින් අර එහෙම බනිනවනේ අනේ ඒකට තමයි ස්කෝල් කියන්නේ මෙතන කියන්නේ දොස් කියනවා බනිනවම නෙවෙයි ව්‍යංගයෙන් බනිනවා දොස් කියනවා මේක මෙහෙම කරා නම් හොඳයි අපරාධේ මට මේක කරන්න දෙයි කොහොම හරි අපි කියන්නේ කියවනවා කියලා. ඔය කියවිල්ල පොඩ්ඩක් නවත්ත ගන්න කියලා කියන්නේ. කාට හරි මොකක් හරි වැරද්දක් කියවනවා කියවනවා කියවනවානේ. නේ? අන්න ඒ වගේ දෙයකට තමයි අපි කියන්නේ බ්ලේම් කරනවා කියලා. රයිට්? බනින කොට අර ගා ගන්නවා කියවිල්ලා. එහෙම බනනකොට අපි කියන්නේ ස්කෝල් කියලා. දැන් මෙතන කියන්නේ දොස් නගනවා කියන එක. බනිනවා කියන එක තමයි දොස් නගනවා. රයිට්? කියවනවා කියනවා ඉවරයක් නැහැ. රයිට්? එපා වෙනවා වගේ අර කියන පොය පා වෙනවා කියවිලා පොඩ්ඩක් නවත්තන්න කියලා කියන්නේ අනේ කියවනකොට අපි කියන්නේ බ්ලේම් කරනවා රයිට් බූස්ට් කියන්නේ පුතේ වැඩි කරනවා රයිට් බූස්ට් කරනවා රයිට් අපි ඔය Facebook එකේ මනේ පෝස්ට් බූස්ට් කරනවා කියලා කියන්නේ රයිට් ඒ කියන්නේ බූස්ට් කරනවා කියන්නේ වැඩි කරනවා කියන්නේ රයිට් හරි එරඩිකේට් කියන්නේ මුලින් උකට ආරමනස් ඕනම දෙයක් මුලින් උගුල්ලලා දමනවා එරඩිකේට් කරනවා රයිට් එරඩිකේට් එරඩිකේට් කියන්නේ මුලින් උකට ආදවනවා කියන එක කියන්නේ right මුලින් ඔබට ආදවනවා ටිකට් කියන්නේ මුලින් ඔබට ආදවන කියන්නේ ඒක අයින් කළම දානවා right අයින් කළම දාන මුලින්ම ගලවලා ඉවත් කරනවා right එතන ටිකට් ෆේස් කරනවා මුහුණ දෙනවා I face for the examination මම විභාගයට මුහුණ දෙනවා I face examination right move out එක මේක අපි කරන ප්‍රෙසර් වර්බ් එකක් කියලා එතන මෙතන පාස්ට් එක හැදෙන්නේ පුතේ මූ කියන තැනට. මෙතෙන් තමයි d එකක් ඇඩ් වෙන්නේ අපිට. අනිත් එකක් මේ විදිහට මෙතෙන්ට එන්නේ නැහැ මෙතෙන්. අපි ප්‍රෙසර් වර්බ්ස් ඉස්සරහට කතා කරනවා. ඒතර පදිංචි අතහැර දාලා යනවා. I move out to candy. Right? I move out to candy. මම පදිංචි අතහැර දාලා යනවා. Right? පදිංචි අතහැර දාලා යනතර move out කරනවා. Protect එක දාන්නවා යා. ආරක්ෂා කරනවා. ප්‍රොටෙක්ට් කරනවා ආරක්ෂා කරගන්නවා ඒතොර ප්‍රොටෙක්ටඩ් වෙනවා දැන් මේකේ පාස්ට් එක ලියාගන්න ඉස්සරහට තියාගෙන පාස්ට් එක පාස් පර්ෆෙක්ට් එක හදා ගන්න පාස් පාටිසිපල් පාස් පාටිසිපල් එක ඒතොර මේක රෙගුලර් වර්බ් සෙට් එකක් තමයි වෙන්නේ ඉල් ට්‍රීට් කරනවා ඉල් ට්‍රීට් කියන්නේ පුතේ නොසලකා හරිනවා කියන එක ඉල් ට්‍රීට් කරනවා නොසල I ill treat you මම ආව නොසලකා හරිනවා right I ill treat you next commit කරනවා commit සිදු කරනවා I commit I commit it. මම එක කරනවා. Commit කරනවා. Right? සිදු කරනවා කියන එක. Discriminate. Discriminates. Right? Discriminate කියන්නේ පුතේ නොසලකා හරිනවා. කවුරුත් ගණන් ගන්න නැහැ කියන අපි ඒව ගණන් ගන්න නැති වෙනවා. Discriminate. නොසලකා හරිනවා. Other is dismiss. He dismiss from the job. Right? සේවයෙන් පහ කරනවා. He dismiss. සේවෙන් පහ කරනවා එනේ ඉවත් කරලා දානවා අයින් කරලා ජොබ් එකෙන් අයින් කරනවා කියන්නේ අන්න ඒක තමයි කියන්නේ ඩිස්මිස් කරනවා රයිට් ප්‍රිවෙන්ට් ප්‍රිවෙන්ට් කියන්නේ වැළකෙනවා රයිට් ප්‍රිවෙන්ට් කියන්නේ වැළකෙනවා නැත්නම් වළක්වනවා ප්‍රිවෙන් ෆ්‍රොම් කොවිඩ් 19 රයිට් කොවිඩ් වලින් වැළකෙනවා ප්‍රිවෙන්ට් ප්‍රිවෙන් ෆ්‍රොම් කොවිඩ් 19 ඉන්අන්ඩේට් ඉන්අන්ඩේට් කියන්නේ වතුරෙන් යට වෙනවා කියන එක රයිට් inundate කියන්නේ වතුරෙන් ජලයෙන් යට වෙනවා නම් ගම් වතුරෙන් යට වෙනවා නම් අපි කියන inundate in this area right that area inundate right inundate යට වෙනවා immunize කරනවා ප්‍රතිශක්තිකරණය ලබා දෙනවා immunize කරනවා
immunize, right? प्रतिशक्ति करने लगा देना. Concentrate, concentrate करना, अवबोध्य अवधान यम करना, right? Concentrate करना, concentrate, अवधान यम करने वहाँ के लिए तुम्हें इतनी mint, mint करने अलग तरिया करना, मटा मात्र का इतने mint, अलग तरिया करना, मेक ती है ना इतने ऑलवेल एग्जाम पेपर एक कर अरे टीचर के ने किना पिक्चर डिस्क्रिप्शन एक कर देना टीचर के ने किना लम्हे वगैरह बेटर लंगी ना बड़ा करने के ने बेटा हादन वहाँ के ने किया ने तो बेटा हादन वहाँ के ने कर बेटा आलू तड़िया करने वहाँ के ने कुछ रिपेयर किए रखने आप तो वहाँ ने आप तो मैं रिपेयर कराने तो बेटा වැටක් වගේ පොඩි පොඩි දේවල් ඔය හදන්නේ අන්න ඒ වගේ දේවල් වලට තමයි අපි කියන්නේ මෙන් කියලා. ඒක අලුත් දෙයක් කරනවා කියන එක කියන්නේ. Right? හරි. එතකොට these are regular verbs. එන්න මේ ටික තමයි දෙ regular verbs විදියට ගන්න තියෙන්නේ. Right? දැන් අපි කතා කරගෙන යන්නේ මේ verb එකක හැසිරීම කොහොමද කියලා. Right? Behavior එක. Right? verb එක behavior එක identify කරගත්තොත් අපිට ඕනම english sentence එකක් හදාගන්න පුළුවන්. ගොඩක් අයට problem එකක් තියෙනවා පුතේ fill in the blanks. his temp වරනකොට කොහොමද fill කරගන්නේ? right? ඒක understand කරගන්න පුළුවන් පුතේ අද දවසේ මේ lesson එක ඉවර වුණාට පස්සේ. හරිනේ? right. හරි. එහෙනම් අන අපි දැන් මේ කතා කරේ පුතේ regular verbs ටික. ඉගෙනේ ක්‍රමවත් ක්‍රියාපද ටික තමයි අපි මෙතන මේ discuss කරේ. ඊළඟට topic එක දාන්න පුතේ right? ඊළඟ topic එක ලියා ගන්න irregular verbs කියලා. irregular verbs. irregular right? irregular verbs. right? irregular verbs. irregular verbs. irregular verbs කියලා කියන්නේ මගේ පුතේ අක්‍රමවත් ක්‍රියාපද. irregular verbs කියලා කියන්නේ මොනවද? අක්‍රමවත් ක්‍රියාපද. irregular verbs කියලා කියන්නේ මොනවද? අක්‍රමවත් ක්‍රියාපද. right? irregular verbs. right. හරි. irregular verbs. අපිනො අක්‍රමවත් ක්‍රියාපද. අක්‍රමවත්. අක්‍රමවත් කියන්නේ මගේ පුතේ ක්‍රමයක් නැහැ, පිළිවෙලක් නැහැ කියන එක. right? your working is irregular. ක්‍රමයක් නැහැ, පිළිවෙලක් නැහැ කියන එක. right? පිළිවෙලක් නැහැ. irregular verbs කියන්නේ මේ. ඒකෝර ඉංග්‍රීසි වල ගොඩක් අය බිලීව් කරනවා irregular verbs 600ක් විතර තියෙනවා කියලා. irregular verbs. ඉංග්‍රීසි වල වැඩිම verbs තියෙන පුතේ regular verbs. regular verbs තමයි ගොඩක් තියෙන්නේ සාමාන්‍ය 1200ක් ඔය වගේ එක එක ගණන් කියනවා පුතේ දැන් අර අලුතෙන් ඇඩ් වෙන words එක ගොඩක් තියෙනවා. normally we think about 600 or 800 like that. 600 කියලා බිලීව් කරනවා but ඊට වැඩිය වැඩි වෙන්නත් පුළුවන්. right එතකොට irregular verbs ගැන කතා කරනකොට irregular verbs අපිට කටපාඩමේ තියාගන්න වෙනවා පුතේ present එක past එක past participle එක right past participle එක කටපාඩමේ තියාගන්න ඕනේ. ඒ කියන්නේ irregular verb එකක විශේෂත්වය තමයි පුතේ past එක සහ past participle එක ed හෝ ied වලින් end වෙන්නේ නැහැ. ed හෝ ied වලින් end වෙන්නේ නැහැ. ඒක normally වෙනස් විදියක් තියෙනවා. මම එක්සැම්පල් එකක් ගන්නවා මගේ පුතේ sing. sing කියන්නේ සින්දු කියනවා නැත්නම් ගායනා කරනවා කියන මීනින් එක මෙතනින් තියෙන sing සින්දු කියනවා. දැන් මෙයාගේ past එකට එනවා පුතේ sing කියන්නේ සින්දු කියනවා සින්දු කිව්වා කියන එක. අපි කියනවා පුතේ sang කියලා. sang. sing sang. සින්දු කියලා අපි කියනවා sing sang sang. අන්න බලන්න පුතේ. english words තුනක් meanings right එක මීනින් එකේ past එක past participle එක හැදෙනකොට වෙනස්ම english words තුනක් එන්නේ right හරිනේ. එතකොට sing sang sang sing sang sang සින්දු කියනවා සින්දු කිව්වා සින්දු කියලා. this is a irregular verbs අක්‍රමවත් ක්‍රියාපදයක්. අපි හොඳටම දන්න එකක් තමයි go. go කියන්නේ යනවා. අපි past එකට ගියා කියනකොට when ගිහිල්ලා කියනකොට go when gone right going gone right this is also a regular verb right other one speak
speak කියන කතා කරනවා spoke කියන්නේ කතා කළා spoken කියන්නේ කතා කරලා right ඉතින් ඊළඟට නේද irregular verb එකක් අපි identify කරගන්නේ past එකේ සහ past participle එකේදී ed o i ed add වෙන්නේ නැත්නම් එකතු වෙන්නේ නැත්නම් අපි ඒකට කියන පොදේ irregular verb එකක් කියලා right මෙහෙම ලියා ගන්න පුතේ star mark එකක් දාලා irregular verb එකක් කියන එක irregular verb එකක් කියනු irregular verb එකක් කියනු irregular verb එකක් කියනු අක්‍රමවත් ක්‍රියාපදයකි irregular verb එකක් කියනු අක්‍රමවත් ක්‍රියාපදයකි irregular verb එකක් කියනු අක්‍රමවත් ක්‍රියාපදයකි එනම් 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 past සහ past සහ past participle past සහ past participle ed ho ed ho ed ho ied වලින් අවසන් නොවන ක්‍රියාපද වේ ed ho ied වලින් ed ho ied වලින් අවසන් නොවන ක්‍රියාපද වේ right අවසන් නොවන ක්‍රියාපද වේ right තොර මේ ටියුට් එක ගත්තට පස්සේ මම මේ ටියුට් එකේ ගොඩක් තියෙනවා verbs මේ ගොඩක් මේකේ regular verbs වෙනම irregular verbs වෙනම කතා කරලා තියෙනවා මේ ටියුට් එකේ ගොඩක් තියෙනවා examples ටිකයි දැම්මේ මේ ටියුට් එක වට ගන්න පුළුවන් ඉතින් අර ඒක ටික රිෆර් කරගන්න පුළුවන් දැන් ඔරේ රෆ්ලි අයිඩියා එකක් ගන්න තමයි ඉන්නේ මේ කතා කරගෙන යන්නේ right මෙතනින් එහාට තව ගොඩක් verbs වල වෙනස්කම් ගොඩක් වෙනවා ඉස්සරහට කතා කරා මම හිතන්නේ මේක නම් ගොඩක් අය දන්නවා නේ regular irregular කියන්නේ මේ දන්නවා එතනින් එහාට තමයි පොඩි තමයි ස්ට්‍රක් වෙන්නේ ඉස්සරහට යනකොට right for a sing sang sun bow and gone speak is pop is spoken right come came come right come came come මේක දා ගන්න පුතේ example එකක් විදියට ඉස්සරහට අපි ඒක ටික දෙන්නම් වාට ගොඩක් අපි verbs නම් පාඩම් කර ගන්න ඕන නිසා තව set එකක් තියෙනවා මේකේ ඒක මම ලැබෙන සලස්වන්න ඉස්සරහට තාට next week වෙනකොට බලමු සොල්ව් කරගන්න පුළුවන් මේ ලෙසන් එකේ වුණාට පස්සේ ඔයාලට අහන්න පුළුවන් මේ verbs වල මොන හරි ප්‍රශ්නයක් එහෙම තියෙනවා if you have any problem you can ask මොන හරි තියෙනවා නම් ඔයාලට direct අහන්න පුළුවන් තරම් දාලා ඒවට විසඳ ගන්න පුළුවන් right හරි නේද right sing sang sung සින්දු කියනවා සින්දු කිව්වා සින්දු කියලා go can යනවා went can ගියා gone can ගිහිල්ලා speak can කතා කරනවා spoke can කතා කරලා spoken can කතා කරලා කම් කියන්නේ එනවා කම් කියන්නේ ආවා කම් කියන්නේ ඇවිල්ලා හරිනේ right හරි right ඔන verb එක අයිසලයක් මම ගන්නවා verb ක්‍රියාපද මේ verb එක අරගෙන මම ආයි parts හතරකට බෙදනවා කොටස් හතරකට බෙදනවා මේ verb එක 1 2 3 4 right verb කොටස් හතරක first one is present right verb එක present verb එක past එකට බෙදෙනවා verb එක past participle වලට බෙදෙනවා past participle
verb එක future වලට බෙදෙනවා right and a part sub present කියලා අපි කියන අපේ වර්තමාන ස්වરૂපේ වර්තමානය past කියන අතීතය right past participle කියන අතීත කෘදන්ත අතීත කෘදන්ත ඉස්සරහට මම කියලා දෙන්නම් මොකද්ද මේකෙන් වෙන්නේ කියලා future කියන්නේ පුතේ අනාගත right අපිට verb එක බෙදෙනවා කොටස් හතරකට there are four types right verb එකක් කොටස් හතරකට බෙදෙනවා එකක් තමයි present වර්තමාන ස්වરૂපේ past කියන්නේ අතීත ස්වરૂපේ past participle කියන්නේ අතීත කෘදන්තය future කියන්නේ අනාගතේ දැන් ඕනම verb එකක් මේ parts හතරටම යන්න ඕන කොටස් හතරටම යන්න ඕන ඒතකොට ඉංග්‍රීසි වල තියෙනවනේ පුතේ tenses 20ක් ගැන කතා කරමු ඉස්සරහට දෙන tenses 20ක් ගැන right tenses 20ක් ගැන කතා කරනකොට මේ verb එකේ මේ ස්වરૂප හතර කොහොමද handle වෙන්නේ කොහොමද වෙන්නේ කියන එක ඔයාලා understand වෙලා තියෙන්න ඕන right the present එක my example එක ගන්න දැන් මේ අර regular irregular verbs ටික ඔක්කොම මෙතෙන්ට වැටෙනවා right regular irregular කියන verbs ටික මෙතෙන්ට වැටෙනවා මම regular verb එකක් ගන්නම්කෝ දැන් regular verb එක තියෙනවා export කියලා verb එකක් export කියන්නේ පුතේ අපනයනය කරනවා දැන් මෙයා past වෙනවනේ අතීත කාලයට යනවනේ දැන් මෙයා regular verb එකක් නිසා මෙයා past වෙනකොට මගේ පුතේ මොකද්ද වෙන්නේ අගට ed එකක් ඉතුරු වෙන එක විතරයි වෙන්නේ exported වෙනවා right අපනයනය කළා past participle එකක් පුතේ past එක දැන් regular verb එක past එක මේක නම් මේකම තමයි past perfect participle එකට යන්නේ දැන් මේකත් exported වෙනවා මෙතන කියන්නේ අපනයනය කරනවා මෙතන කියන්නේ අපනයනය කළා මෙතන කියන්නේ අපනයනය කළා මේක ලා සවුන්ඩ් එකෙන් අවසන් වෙන එක right ලා සවුන්ඩ් එකෙන් අවසන් ඊළඟ තියෙනවා පුතේ future එක කියන්නේ පුතේ අනාගත කාලේ හදාගන්නේ පුතේ වර්තමාන කාලේ ඉස්සරහට විකින word එකක් දානවා දැන් export කියන එක ඉස්සරහට වර්තමාන ඉස්සරහට මෙන්න මෙයාට ඉස්සරහට will කියන එකක් ගන්න පුරාදු will export අන්න පුතේ future එක හැදෙනවා will export ඒ කියන්නේ අපනයනය කරાવી මෙතන කියන අපනයනය කරනවා අපනයනය කළා අපනයනය කරලා ලා සවුන්ඩ් එකෙන් ඉවර වෙනවා future එක will export අපනයනය කරાવી right අර verb එක දැන් ඔයා දන්න ඕනම verb එකක් මේ ස්වරූප හතරට බෙදෙන්න ඕනේ right මෙතනින් තමයි tenses කියන දේවල් start වෙන්නේ පටන් ගන්න. Simple present tense, simple past tense, present continuous, right? Present perfect continuous, present perfect tense, past perfect tense, future perfect. ඔය ඕන එකක් create වෙන්නේ මෙතනින්. දැන් මම ගන්නකො පුතේ irregular verb එකක්. Irregular verb එකක් ගන්නවා මම ගන්න speak කියන එක. Speak කියන්නේ කතා කරනවා. දැන් මෙයා අතීතයට යනකොට කතා කළා වෙනවා speak spoke කියලා ගන්නවා speak spoke කතා කරලා past participle එක spoken කතා කරලා spoke දැන් future එක අනාගත කාලේ හදන්න ඕන උදේ කතා කරාවි කියන එක මොකද කරන්නේ මේ speak කියන present එක ඉස්සරහට will කියන පදයක් ගන්න right එහෙනම් will speak future එක හදාගන්න ලේසි will speak එනම් speak කතා කරනවා spoke කතා කළා spoken කතා කරලා will speak කතා කරාවි right ඔය විදිහට ඔයාලට පුළුවන් තරම් ඕන verb එකක් අරගෙන මේ හතර තුන ගන්න මෙතනින් අඩු එකක් නැහැ දැන් verbs ගත්තට පස්සේ මේ හතරටම බෙදෙන්න ඕන right verb ගත්තට පස්සේ මේ හතරටම බෙදෙන්න ඕන නැත්තම් ප්‍රශ්නයක් right හරි දැන් ඉංග්‍රීසි වල verb එකක් තියෙනවනේ පුතේ මොනවද be verb එක right be කියලා verb එකක් තියෙනවා right be කියලා verb එකක් තියෙනවා be කියන verb එකේ තියෙන ස්වරූප ටික මම ගන්න be verb එක කියන්නේ මෙන්න මේවා පුතේ am is are am is are කියන එකේ meaning එක තමයි මේක verb එකක් පුතේ මේ අපි කියන helping verb එකක් කියලා අපි කියන be verb කියලා මෙයා verb එකක් am is are කියන්නේ ඉන්නව වෙනව තියෙනවා කියන එක දැන් මෙයා කිව්ව ගන්නවා අපි past එක පුතේ අතීත කාලේ මෙයා past එක තමයි පුතේ was verb
right? Was will. මේ අපි past participle එක තමයි අපි දෙ been කියලා ගන්නෙ. Be double e n be. English වල beans දෙකක් වෙනවා මේක beans. Be double e n beans. එතකොට ඉන්නව වෙනවා තියෙනවා හිටිය වුණා දුන්නා තිබිලා කියලා කියනවා. Been. Right? Be. Future එක හැදෙනවා අපි will be shall be කියලා. Will be shall be. Right? Will be shall be. මොනවද මිස් ආවලා be verb එක මෙන්න එකත් verb ජාතක එලාගේ present එක මිස් ආ past එක was verb past participle එක be කියලා ගන්නවා future එක will be shall be කියලා ගන්නවා right හරිනේ හරි එතකොට ඔයා දන්න ඕන verb එක මෙන්න මේ හතරට දාගන්න පුළුවන් වෙන්න ඕන english වල එහෙම බැරි වුණොත් problem එකක් එහෙම බැරි වුණොත් ඔයාට simple දැන් ප්‍රසෙන්ට් එක දන්නවා පාස්ට් එක දන්නේ නෝ සිම්පල් පාස්ට් ටෙන්ස් වාක්‍යය දා ගන්න බෑ. ඒක පාස් දැන් මේක දන්නවා දැන් රෙගියුලර් වර්බ් වෙන ප්‍රශ්න නැහැ මේකමනේ මේක තියෙන්නේ. ඉරෙගියුලර් වර්බ් එකක් අමතකුනොත් තමයි ප්‍රශ්න වෙන්නේ. එහෙම නෝ පාස්ට් එකට එක එකක් මේ පාස් පාටිසිපල් එකට වෙන එක. අදිස්සෙන් යන ප්‍රසෙන්ට් පර්ෆෙක්ට් සෙන්ටෙන්ස් එකක් හදා ගන්න ගියාට පස්සේ ඔය ස්ට්‍රක් වෙනවා ඊට පස්සේ. ඒක නිසා පුළුවන් තරම් ඉරෙගියුලර් වර්බ්ස් ටික පාඩම් කරගෙන තියා ගන්න. හරි irregular verbs ටික පාඩම් කරලා තියාගත්තට පස්සේ ඔයාට පුළුවන් මේක අන්ඩර්ස්ටෑන්ඩ් කරගන්න. හරිනේ? හරි වුණපොදී දැන් verb එක කොටස් දෙකකට අපි parts දෙකක් තිබ්බා. එකක් තමයි regular verbs කියලා අපි කතා කරා. ඊළඟ එක තමයි irregular verbs කියලා කතා කරා. ඊට පස්සේ ආයෙත් සැරයක් verb එක බෙදෙනවා අපතේ present, past, past, participle, future කියන කොටස්. හරි? හරි. දැන් ඔයාට homework එකක් වෙනවා අපතේ මේ සතිය ඇතුලේ. පුළුවන් තරම් verbs පාඩම් කරගන්න verbs 50ක් විතර පාඩම් කරගෙන අන්නේ verbs 50 මෙන්න මේ විදිහට categorize කරගන්න පුළුවන් කරගන්න. ඉතින් කරගන්න පුළුවන් මතකයෙන් කරගන්න පුළුවන්. present එක මේක past එක මේක past perfect එක past participle එක මේක future එක මේක කියලා කරගන්න පුළුවන් වෙනවා. right එතකොට අර අපි ඉස්සරහට කතා කරන tenses ටික හදා ගන්න පුළුවන්. letter එකක් ලියා ගන්න පුළුවන්. essay එකක් ලියා ගන්න පුළුවන්. මේ ටිකට කරගන්න පුළුවන් මේ ටික හරියට කරගත්තොත් right ඕනම verb එකක් වෙද්දෙන්ට දැම්මම වස් present එක past එක past participle future එක කියලා හදා ගන්න පුළුවන් right දාගන්නකෝ මේක එක දාගින මේක homework එක අනිවාර්යෙන් කරන්න right දැන් මහා ලොකු කාලයක් නැහැ තව මාස 5යි තියෙන්නේ මාස 5ක් ගොඩ හරියට මාස 5ක් නැති තරම් all level exam එකට දැන් අද දවසේ අපි මේ ටික ඔක්කොම කතා කරමුද ලාස්ට් වීක් එකේ සාමාන්‍ය normal class එකක කතා නොකරන lesson එකක් තමයි මම ලාස්ට් වීක් එකේ කතා කරේ patterns කියලා. right ඕනම class හොයලා බලන්න එහෙම pattern කියලා වෙනම දවසක් අරගෙන patterns කතා කරන්නේ නැහැ. right හරිනේ මම patterns වෙනම කතා කරේ මොකද exam එකට එන්න ඕන නිසා target කළම කරන්න ඕන නිසා මේ අනිවාර්යෙන් patterns කියන දෙයක් එනවා english වල. right කියන්නේ අපේ කවදාවත් කොහෙවත් grade 10 වලවත් 11 වලවත් උදේ syllabus එකේ නෑ patterns උගන්වන්න කියලා. හැබැයි මම උගන්වනවා වෙනම අරගෙන එක patterns කියලා. මොකද ඒක ඔයාල ගොඩක් අයට understand කරගන්න බැරි නිසා ඒත් එක්කම තමයි paper එකේ අනිවාර්යෙන් වෙන නිසා. right හරි. okay. now then අපි හදන්නේ verb එකේ තවත් විදියක් ඉගෙන ගන්න. finish නේද? හරිනේ? वर्तमान past participle අතීත ප්‍රදාන්ත කියලා කියනවා future අනාගත කාල දැන් ස්වරූප හතරකට බෙදුවා දැන් මම ගන්නවා වගේ පුතේ verb එකක් right මම ගන්නවා verb එකක් right ඕනම verb එකක් අරගෙන මං අන්නේ verb එකකට පුතේ ing form එකක් ගන්න right keep it in your mind යා ගන්න පුතේ හොඳටම right ඔන්න ගන්නවා verb එක අරගෙන ඕනම verb එකක් අගට මං ing form එකක් ඇඩ් කරනවා. එතකොට පොඩි පොඩි දේවල් වෙනස් වෙනවා. හරිනේ? එතකොට
මම verb එකක් අරගෙන ඒ verb එකේ අගට ing form එකක් දැම්මට පස්සේ එයාව noun එකක් වෙනවා right එහෙමත් නැත්නම් පුතේ එයාව adjective එකක් වෙනවා මෙන්න මේක ඔළුවේ තියාගන්න verb එකක් ගන්නවා ඕනම verb එකක් අරන් ඒ verb එකේ අගට මම යූස් කරනවා මොකද්ද ing form ing adjective ing දැම්මට පස්සේ මොකද වෙන්නේ මොකද පුතේ ing දැම්ම ගමන් එයා noun එකක් එහෙමත් නැත්නම් නාම පදයක් වෙනවා එහෙමත් නැත්නම් එයාව adjective එකක් වෙනවා මේ දෙකටම මෙයාට ඇක් කරන්න පුළුවන් right verb එකට ing දැම්මට පස්සේ යට noun එකක් විදියට ඇක් කරන්නත් පුළුවන් adjective එකක් විදියට ඇක් කරන්න පුළුවන් right හරි අන බලමුකෝ අපි මම කියන read කියලා read කියන verb එක ගන්නවා read කියන්නේ කියවනවා කියන්නේ දැන් මම මෙයාට add කරනවා මගේ පුතේ ing form එක right දැන්සෙ මෙයා වෙනවා reading කියන එක read කියන්නේ කියවනවා reading දැන් මේක සිංහල තේරුම තමයි පුතේ කියවන right කියවන එහෙම නැත්නම් කියවීම කියවීම දැන් මාට ඩිසයිඩ් කරන්න පුළුවන් මොකක්ද ඇජෙක්ටිව් එක මොකක්ද නවුන් එක කියලා කියවීම කියවීම කියන්නේ නවුන් එකක් පුතේ කියවීම මිනිසා සම්පූර්ණ කරයි කියලා කියනෝනේ නේ එහෙම කියනෝනේ කියවීම right කියවීම හොඳ පුරුද්දක් reading is a good habit reading is a good habit අපි කියනෝනේ reading is a good habit right මම කියනවා මන් මෙයා සබ්ජෙක්ට් එකක් විදිහට ගන්නවා දැන් මේ reading is can ක්‍රියාපදයක් නුදේ ඉංග්‍රීසි වාක්‍යයක් හැදෙන්නේ සබ්ජෙක්ට් එකයි verb එකයි rest එකයි විදලානේ reading is a good habit reading is a good habit එතකොට මෙන්න ing දැම්ම verb එකට සාමාන්‍ය verb එකක් කියනකොට පුතේ sentence එක ගෙන්න ඕන මොකදද subject එකට පස්සේ නේද subject එකට පස්සේ තමයි verb එකක් අපි use කරන්නේ හැබැයි මං ing කළා මෙයාව subject එකක් විදියට ඒක නාම පදයක් විදියට මෙයාව අරගෙන right හරි එතකොට reading is a good habit මෙන්න මෙයාව subject එක يعني noun එකක් විදියට මම මෙයාව ගත්තා හරි දැන් මම මෙයාව adjective එකක් විදියට ගන්නවා මෙන්න මේ විදියට right මම කියනවා මෙන්න මෙහෙම adjective එකක් කියන්නේ මොකද්ද මගේ පුතේ adjective එකක් කියන්නේ නාම විශේෂණ පදයක් ඒ කියන්නේ නාම පදයක් විස්තර කරන පදයක් නාම පදයක් විස්තර කරන දැන් මම කියනවා අමල් කියලා මොන අමල්ද මේ අමල් කියන නාම පදේ විස්තර කරනවා tall අමල් උස අමල් short අමල් මිටි අමල් right fair අමල් සුදු අමල් fat අමල් මහත් අමල් ඒ කියන්නේ නාම පදේ විස්තර කරනවා දැන් මම හදන්නේ මෙයා adjective එකක් විදියට අරගෙන මෙයා විස්තර කරන්න වෙන adjective එකක් විදියට ගන්න හදන්න. right මම කියනවා මෙන්න මෙහෙම මගේ පුතේ give me දෙන්න මට give me reading book give me a reading book අන්න give me a දෙන්න මට reading book reading book reading book එකක් කියන්නේ මොකද කියවන පොතක් book is a noun නාම පදයක් මේ adjective එකක් දෙතන මේ නාම පදේ විස්තර කරන මොන පොතක්ද මට ඕන කියවන පොතක් I give me a reading book give me a reading book එහෙනම් පුතේ මෙන්න මෙයා මෙතන act වෙන්නේ act කරන්නේ adjective එකක් විදියට හරි දැන් ඔයා එකක් ඉගෙන ගත්තා ඔයා ඉගෙන ගත්තේ මොකද්ද ඕනම verb එකකට ing form එක add කරාට පස්සේ එයා එක්ක noun එකක් වෙනවා එයා adjective එකක් වෙනවා. එතකොට මේ දෙකම යාට වෙන්න පුළුවන්. එයා noun එකක් විදියටත් හැදෙනවා adjective එකක් විදියට add වෙනවා. right? මෙන්න මේක තමයි secret. මේක ගොඩක් දැනගන්නම ඕනකොට exam එකට යනවා. right? හරි. මේ example එක දැන් දාගන්න ඊට පස්සේ මම තව ටිකක් දෙන්නම් ඔප්පු කරලා පෙන්වන්න පුළුවන් ඔයාලට තව ගොඩාක් දේවල් right හරිනේ
හරි මෙන්න එක්සැම්පල් මේක මෙන්න ඊළඟ එක්සැම්පල් එක මේක දාගන්න පුතේ ටේක් ඉට් ඩවුන් right hari an example ekak api balumu de mokada meka apita fill in the blanks wage terminology use karanna wenna nisa thamai man meka katha karagena yanne right me verb ekak act wenna ne hasirenne kohomada kiyanne right hari drink drink kiyanne pote monawa kiyanne kene drink mama yada ing danawa ing add karata passe drinking right drinking right drinking abhi maya noun ekak ithir hasirena pote beema right drinking naththam abhi maya adikena bona right me adjective ekak right bona then meme kiyemu ko drinking water drinking water is drinking water is essential right drinking water is essential wathura beema wedagath ah wathura beema etoda meka noun ekak widiyata subject ekak noun ekak widiyata hasirenne right act wenne meya e widiyata drinking water is essential wathura bon ekak wedagath right hari hari api naththam meham kiyana this is drinking water me bona wathura this is drinking water this is drinking water me bona wathura drinking water this is drinking water right drinking water edoda water mona water the drinking water right bona wathura right nana wathura bona wathura wathura kiyanne vistara kala edoda meyak ganna puluwam pute apita me widiyata gane මංගර මේ එක්සැම්පල් එකක් ගන්න මේ ඕනම verb එකක් ගන්න පුළුවන් පුතේ ing form එකේ දැමුවද එයා noun එකක් වෙනවා මොකද්ද වෙන්නේ adjective එකක් වෙනවා right noun එකක් වෙනවා adjective එකක් වෙනවා right මේ විදිහට මෙයාව use කරන්න පුළුවන් අපිට ඒ විදිහට
right? හරි නේද? හරි. දැන් සමහරක් තව verbs දැන් verb එකකට ing දානකොට ඔයා පොඩක් බලන්න ඕන දෙයක් තියෙනවා. බලන්නකො මෙන්න මේ වගේ එකක්. දැන් අපි කියනවා make කියලා. right? make කියන්නේ හදනවා. දැන් මම මෙයාට ing දානවනේ මේක verb එකක් නේ. එතකොට ඕනම verb එකක් අවසන් වෙන්නේ e letter එකෙන් නම්. right? ඕනම verb එකක් අවසන් වෙන්නේ e letter එකෙන් නම් අපි එයාට ing දානකොට කරන්න ඕන මගේ පුතේ e කියන letter එක අයින් කරලා තමයි ing form එක use කරන්නේ. ඒක ඔළුවේ තියාගන්න ඕන. එතකොට මේ කියනකොට e වලින් ඉවර වෙන්නේ නැහැ ing දානකොට අයින් කරනවා. එතකොට හැදෙනවා making කියලා. right? making make making එක making. දැන් අපි ගමු write කියන එක write කියන්නේ මෙතන ලියනවා කියන එකනේ writing. right right. તો මේ verb එක ඉවර වෙන්නේ e කියන letter එකෙන් ඒක නිසා ing form එක add කරනකොට e කියන letter එක ඉවත් කරලා තමයි ing form එක අපි use කරන්නේ. ඒකට write writing කියලා එනවා. right right writing writing right writing okay hi වැඩි කම් දා ගන්න පොතේ අයිය ජී ෆෝම් එක නෙවෙයි right hari one ilanga rule ekak ing karana kota ilanga rule ekak gana api katha karanna hadanne pute na verb ekak ing karana kota mam kiwa e letter ekak tiyena na e letter ekak ing karala ing form ekak use karanne then men me verb ekak gana balanna pute cut set sit men me wage verb ekak right etukota මෙතන වෙන්නේ මෙන්න මේ වගේ දෙයක්. දැන් මේ අවසන් ලෙටර් එක තියෙනවා නේද පුතේ? මෙන්න මේ අවසන් ලෙටර් එකට කලින් වවල් එකක් තියෙනවා. ඉංග්‍රීසි වල තියෙනවානේ වවල්ස් a e i o u. right? වවල්ස් තියෙනවානේ. එතකොට අපි කරන්නේ මෙයාට ing එකක් ඇඩ් කරනකොට පුතේ මේ අවසන් ලෙටර් එකට කලින් u කියන මෙතන a e i o u මොකක් හරි වවල් එකක් තියෙනවා නම් අපි කරන වැඩේ තමයි පුතේ මෙන්න මේ අවසාන ලෙටර් එක ආයි සැරයක් ලියලා තමයි ing දාන්නේ right නෝද මෙයා එනවා පුතේ කට්නේ නෝද u කියන වවල් එක නිසා තව t එකක් අගට දාලා තමයි ing form එක දාන්නේ
බබල් එකක් තියෙනවා නම් right එතකොට set කියන එකටත් ing form එකක් දානවා නම් මෙන්න e කියන බබල් එක තියෙනවා අපි කරන්නේ මොකද්ද set setting set කියන්නේ වාඩි වෙනවා මෙයාට අපි use කරනවා ing form එක එතකොට අපි මොකද කරන්නේ set setting ඔන්න ඊළඟ රූල් එක පුතේ ing form එකක් use කරනකොට අවසාන letter එක يعني සාමාන්‍ය letters තුනක් හතරක් වගේ යන එකක තියෙන්නේ අවසාන letter එකට කලින් bubble එකක් තියෙනවා නම් අපි එතෙන්ට use කරනවා ආයමත් සැරයක් ඒ bubble එක දාලා ඒ letter එක දාලා ing form එක use කරනවා right දැන් ගොඩක් ප්‍රසිද්ධ එකක් තියෙනවා මොකද්ද run කියන එක run කියන්නේ දුවනවනේ මෙයාට අපි ing form එකක් use කරන්න ඕනනේ අනේ run end නේ තියෙන පුතේ ඒතර මේ යෝ තියෙන bubble එක එහෙනම් run කියන එක අපි ing form එක use කරනකොට run තව end එකක් දාලා තමයි ing use කරන්නේ right ing use කරා හරි ඒක ටික දාන්න පුතේ right තව එකක් ගමු right begin begin කියන්නේ පුතේ පටන් ගන්නවා කියන එක right begin කියන්නේ පටන් ගන්නවා දැන් මෙයාට ing form එකක් දාන්න ඕන අපි use කරන්න ඕන එහෙනම් n නේ n ට කලින් තියෙනවා පොතේ i කියන vowel එක එහෙනම් අපි මොකද කරන්නේ begin beginning right beginning right take it down we are going to right hari ne tab ek rule ekak tiyena apude tab right ing form ekak use karanakota tab ek rule ekak tiyena discuss karanna right me tika api ada dawase completely katha karaganna ona apude etakota meka apita issarahata wedagath wenawa right hari ona ilange ek ilange rule ekak mena me tika me widiyata tab verbs aragena balanna refer karanna godak me widiyata hada ganna puluwa right hari ona ilanga rule ekak die lie right lie hi these are verb die kiyanne merenawa kiyana eka die lie kiyanne boru kiyenawa right lie lie kiyanne boru kiyenawa ටයි කියන්නේ ගැට ගහනවා ටයි එක කියලා කිව්වොත් ඒක ටයි කියන්නේ ගැට ගහනවා ටයි right ටයි එතකොට මේ these are verbs දැන් මේකට ing එකක් use කරන්න කොහොමද ing form එකක් add කරන්න කොහොමද දැන් අපිට ඕනනේ පුතේ මෙයාට ing form එකක් add කරන්න නේ ing form එකක් add කරනකොට අපි කරන්නේ මගේ පුතේ මෙන්න මේ i y i එකයි e එකයි දෙකම අයින් කරනවා right i එකයි e එකයි දෙක මයින් කරලා මෙයාට y යූස් කරනවා එකතු කරනවා y එකක් right එතකොට මෙයා හැදෙනවා පුතේ dine කියලා right dine again i said එක බලන්න english verb එක ඉවර වෙනවා i e වලින් එහෙනම් i e වලින් ඉවර වෙනනම් i e අයින් කරනවා අපි right i e ඉවත් කරලා මෙයාට අපි ing යූස් කරනවා ing යූස් කරනකොට අගට අපි y එකකුත් මෙයාට ඇඩ් කරලා තමයි ing යූස් කරන්නේ. එතකොට මෙයා හැදෙනවා පොතේ line right line. line කියන්නේ වැතිරෙනවා කියන එක. right නැත්නම් line කියන්නේ බොරු කියනවා line. don't tell she is lying Kelly. line tell line කියන්නේ බොරු කියමින් ඉන්නවා. she is lying. hi ටයි කියන්නේ ගැට ගහනවා පුතේ ing form එකක් මෙයාටත් දාන්න ඕන right එතකොට මොකද කරන්නේ i e අයින් කරනවා i e අයින් කළා අපි y කියන එක ඇඩ් කරනවා මෙයාට එතකොට මෙයා ටයින් ටයින් එන්න ඊළඟ
part එක ng use කරනකොට වෙන දේවල් finish හරිද right finish right හරි if you have any problem you can ask if you have any problem you can ask මොනවද ප්‍රශ්නයක් කැමති නම් මම කියන්න මේ සම්බන්ධයෙන් මොන හරි දෙයක් තියෙනවා නම් right right okay finish right හරි දැන් අදින් පස්සේ අපි අර කතා කරන බේසික් නොලෙජ් එක දැන් අපි අර මේන්ලි ටාගට් කරපු කතා කරපු ටික මෙතනින් ඉවර වෙනවා ඊට පස්සේ අපි ඉස්සරහට පේපර්ස් එකක හම් වෙන ෆ්‍රැක්ෂන් එකක් ආවට පස්සේ අපි නෝමලි ඒ දෙක කතා කරගෙන යනවා right හරි why ආවොත් මොකද කරන්න කියලා අහනවා why ආවොත් සාමාන්‍ය විදිහට අපි යූස් කරගෙන යනවා right why තිබුණොත් සාමාන්‍යයෙන් අපි අපි මෙහෙම ගමු එහෙනම් y තිබුණොත් play කියන එක play මෙතෙන්ද වෙන මෙන්න මෙහෙම එක ඊළඟට මම කතා කරන්න හදුවේ ඒක තමයි play play කියනකොට මොකද වෙන්නේ මේ y ට කලින් vowel එකක් තියෙනවා නම් right y ට කලින් vowel එකක් තියෙනවා නම් අපි මොකද කරන්නේ අපි ඒ y තියෙද්දිම ing දානවා right ඒකට අපි ගන්නවා playing කියලා right වයිට කලින් වවල් එකක් තියෙනවා නම් අපි ඒකම ඒ විදිහට දානවා right හරිනේ ඒක ප්‍රශ්නයක් නෑ play play ඒක ස්පෙෂලි දෙයක් නෑ මොකද සාමාන්‍යයෙන් අපි ඒ විදිහට තමයි යන්නේ ඒකේ වෙනසක් නෑ ඕනම එකක් ing වෙනවා නම් එහෙමයි දැන් අපි try කියලා ගමුකෝ දැන් මෙතන try කියනකොට පුතේ දැන් y එක කලින් vowel එකක් නෑනේ right ඒත් අපි මොකද කරන්නේ ඒත් අපි කියන්නේ try කියලා තමයි try right by ing මොකද කරන්නේ wine right ege special deyak ne samaharak ara english word verb ema y වලින් අවසන් කරලා වෙනස් වෙන විදිහ ඒ වාර rule එකට අහු වෙන්නේ නැති දේවල් තියෙනවා අන්න ඒ විදිහට තමයි මේ කියන්නේ right හරි okay ඔන්න අපිට කතා කරන්න තියෙන ටික තව එක දෙයක් කතා කරන්න දෙන it's very important right verb එක ගැන කතා කරනකොට ඒක කතා නොකරම බැරි දෙයක් තමයි මේ තියෙන්නේ y ගැන හිතන්න එපා y සාමාන්‍ය විදිහට इंग्लिश वर्ड पेन कथा right mangena pan kiyala etoda meya singular da plural da plural ne pan mama kiyanne ayi right amal ekkenai lamaya boy pirimi lamaya ekkenai a apura singular kiyala boys pirimi lamai etoda english wala di puluwanda puthe verb ekak gattata passe dan mama an example ekak widiyata verb ekak gannanko run kiyala netha mama gannanko cook kiyala मैं
verb එකක් singular ද plural ද right singular ද plural ද I want your answer verb එකක් singular ද plural ද right pen කියන්නේ පෑන pens කියන්නේ පෑන් right verb එකක් උතේ කාටවත් nobody can say it is a singular or plural කාටවත් කියන්න බෑ පුතේ verb එක singular ද plural ද කියලා nobody can say right so run කියන්නේ දුවනවා එක ගොඩක් දුවනවා නම් ආ මේක plural වෙන්නේ නැති එක්කෙනෙක් දුවනවා නම් singular වෙන්නේ නැති ආ එහෙම නැහැ එහෙම කියන්න බෑ ඒතකොට verb එක කාටවත් කියන්න බෑ singular කියලා කියන්නත් බෑ plural කියලා කියන්නත් බෑ ඒක නිසා සුද්ධම කියලා තියනවා දැන් සුද්ධගේ භාෂාවක් නෙමෙයි ඒක සුද්ධ කියලා තියනවා ඕනම verb එකක් ගත්තම ඒක present එක වර්තමාන ස්වරූපේ ඒක plural ඕනම verb එකක් plural කියලා සුද්ධම කියලා දිනවා කියලාම දිනවා right නැත්නම් කාඩවත් හොයාගන්න බෑ මේක singular plural කියනනම් any verbs can as a plural right any verb can be as plural එතකොට අද මතක තියාගන්න ඕනම verb එක plural බහුවචන ස්වරූපයෙන් තමයි තියෙන්නේ ඕනම verb එකක් වන ස්වරූපයෙන්ද මගේ පුතේ තියෙන්නේ plural බහුවචන ස්වරූපයෙන් තමයි තියෙන්නේ ඕන ස්ටාර් මාක් එකක් දාලා මෙන්න මෙහෙම ලියා ගන්න ඉංග්‍රීසි වල ඕනෑම verb එකක් ඉංග්‍රීසි වල ඕනෑම verb එකක් English වල ඕනෑම verb එකක් English වල ඕනෑම verb එකක් English වල ඕනෑම verb එකක් plural way English වල ඕනෑම verb එකක් plural way English වල ඕනෑම verb එකක් plural way හරි කියන්නේ බහුවචන වෙනවා කියලා කියන්නේ දැන් verb එක plural කියලා කියලම තියෙන නිසා අපිට පුළුවන් නේද මේ verb එක singular කරන්න මේ verb එක singular කරන්න පුළුවන් නේද පුළුවන් නේද දැන් singular plural problem එකක් එනවා මගේ පුතේ ඉස්සරහදී simple present tense කියන tense එක ඉගෙන ගන්නකොට singular නැත්නම් plural verb එක singular කරන්න එහෙනම් අපි දැන් ඉගෙන ගන්න හදන්නේ පුතේ කොහොමද verb එක singular කරන්න කියලා. දැන් මම ඔයාලට කිව්වා සුද්ධ කියලා තියෙනවා ඕනම verb එක plural බහුවචනයි කියලා. දැන් එහෙනම් අපිට පුළුවන් වෙන්න ඕනේ පුතේ plural නමයව singular කරන්න. එහෙනම් ඕනම verb එක singular කරන්න rules පහක් ගැන කතා කරලා දෙනවා ඉංග්‍රීසි වල. There are 5 rules in English to make them into singular. Right? හරි. ඔන්න පුතේ rules number 1 පළවෙනි රූල් එක right ඔය singular කරන්න හදන්නේ හොඳට මතක තියාගන්න verb එක තියෙන්නේ plural වල අපි මේක singular කරන්න හදන්නේ අපි පළවෙනි රූල් එක first rule එකෙන් කරන්නේ අකට s එකක් add කරන එක අනේ s add කළා s එකක් add කළා අපිට පුළුවන් පුතේ singular කරන්න මම example එකක් ගන්නම්කො cook cook කියන්නේ වෙනවා run කියන්නේ දුවනවා right speak කියන්නේ කතා කරනවා. මොනවා verbs තුනක් විතරක් ගන්නම්කෝ. දැන් මම කිව්වෝ ඕනම verb එකක් ඉංග්‍රීසි වල plural බහුවචනයි. දැන් මම මේ කරන්න හදන්නේ මොකද්ද මගේ උත්තේ singular කරන්න. කොහොමද මෙයාව singular කරන්නේ? අගට s එකක් add කරනවා. මොනේ අගට s එකක් add කරනවා. මොනේ s එකක් add කරපු ගමන් මෙයා මොකද වෙන්නේ? cook කියන එක cooks වෙනවා. රාමී කියන එක රන්ස් වෙනවා ස්පීක් කියන එක මගේ පුතේ ස්පීක්ස් වෙනවා ඔන්න පුතේ මේ ටික මම සිංගියුලර් කරනවා රයිට් ඔන්න දැන් මේ පැත්ත සිංගියුලර් මේ පැත්ත ප්ලුරල් එහෙනම් ප්ලුරල් verb එකක් සිංගියුලර් කරන්න අපි මොකද කරන්නේ මගේ පුතේ අගට s එකක් ඇඩ් කරනවා රයිට් හරිනේ හරි මේක ඕන වෙනවා මොකද සිම්පල් ප්‍රසන්ට් ටෙන්ස් ගැන කතා කරනකොට ගොඩක් අය exam එකේදී sentences ලියනවනේ sentences ලියලා සමහරක් වෙලාවට මම කියමු මෙන්න මෙහෙම එකක් I mother cook rice කියලා වාලියලා එනවා mother cook rice
three double O K. Exam එක සම්පූර්ණ sentence එකම වැරදි. ඇයි? S එක තිබුණ නැති නිසා. එහෙනම් හොඳට මතක තියාගන්න පුතේ මේ S එක extra විදියක තවත් S එකක් නෙමෙයි. Exam එකේ S එක C එක වෙන එක C එක S එක කරගන්න පුළුවන්. B එක C එක කරගන්න පුළුවන් එකක්. හරිනේ? ඒක නිසා හොඳට මතක තියාගන්න මේ singular කරන එක very essential. අත්‍යවශ්‍යම පාර්ට් එකක් වෙයි. හරිනේ? හරි. ඔන්න රූස් නම්බර් 1 පළවෙනි එක තමයි අපිට ඕනම අපිට ඉංග්‍රීසි වර්බ් එකක් සිංගියුලර් කරන්න පුළුවන්. අපිට ES එකක් දාන්න. රයිට්. හරි නේද? රයිට්. අර මම ඊළඟට යන්න හදන පුතේ ඊළඟ රූල් එකට රූල්ස් නම්බර් 2. රයිට්. රූල්ස් නම්බර් 2. දෙවෙනි රූල් එකට. රයිට්. රූල්ස් නම්බර් 2. රූල්ස් නම්බර් 2. රෝස් නම්බර් 2 වල අපි කරන්න පුතේ අගට ES එකක් ඇඩ් කරනවා අගට ES එකක් ඇඩ් ES එකක් ඇඩ් කරන්න මෙන්න මේ වගේ වෙයි ප්ලුරල් වර්බ් එක අවසන් වෙන්නේ මගේ පුතේ S SS CH SH XA O වලින් නම් ප්ලුරල් වර්බ් එක කියන්නේ බහුවචන ක්‍රියාපදයේ අවසන් වෙන්නේ S SS CH SH X සහ O වලින් නම් අපි එයාව singular කරන්න අගට ES එකක් ඇඩ් කරනවා. මොන පොතේ රෝල්ස් නම්බර් 2. රයිට්. මේක හොඳට ඔල්වේ තියාගන්න ඕන. රයිට්. මම example එකක් ගන්නම් පුතේ. verb එකක් ගන්නම් pass. pass කියන්නේ පුතේ සමත් වෙනවා කියන එකනේ. හරි. next මම ගන්නම් catch කියන එක. මොන CH වලින්ද? ඊළඟ එක තමයි push කියන එක. ඊළඟ අපි go ඊළඟ අපි fix අනවදේ verbs ටිකක් තියෙනවා එකක් තමයි pass සමත් වෙනවා කියන එක තියෙනවා මෙයා ss වලින් අවසන් වෙන්නේ catch කියන්නේ අල්ලනවා අපි කියන්නේ රැක ගන්නවා කියලා එහෙනම් ch වලින් අවසන් වෙන්නේ push කියන්නේ තල්ලු කරනවා sh වලින් අවසන් වෙනවා go කියන්නේ යනවා o වලින් අවසන් වෙනවා fix කියන්නේ සමීකරණවා x වලින් අවසන් වෙයි right then මේ ඔක්කොම ටික පුතේ plural අපි මෙයාලා singular කරන්න මොකද කරන්නේ s ss ch sh x සහ o වලින් අවසන් වෙනවා නම් අපි මෙයාලා ගියකට es එකක් ඇඩ් කරනවා අපකට es එකක් ඇඩ් කරනවා අපකට es එකක් ඇඩ් කරනවා මෙයා ගියකට es එකක් ඇඩ් කරනවා එතකොට pass කියන එක පුතේ passes වෙනවා catch කියන එක පුතේ catches කියලා එනවා push කියන එක පුතේ pushes කියලා එනවා go කියන එක පුතේ goes කියලා එනවා fix කියලා එන එක පුතේ fixes වෙනවා right මොන පුතේ plural verb එක singular වෙන හැටි right take it down ලියාගන්න පුතේ ඔයාලට පුතේ last week එකේ class එක video එක බලන්න පුළුවන් YouTube එකට ගියාට පස්සේ YouTube එකට අපි recording එක දාලා තියෙන්නේ miss වෙච්ච දැන් කාට හරි miss වෙලා තියෙනවා last week එකේ class එක ඔයාලට බලන්න පුළුවන් අකුර academy කියලා ගියා YouTube එකට ගියාට පස්සේ recording එක ඔයාලට බලා ගන්න පුළුවන් right me on a rules number 2 devani rule එක ඔක හරි නේ හරි youtube එකට ගියාලා ආට recording එක බලන්න පුළුවන් last week එකේ මේකත් දාවේ කොහමත් අපි ජනවාරි වෙනකන් youtube එකට upload කරනවා හරි අපි ඒක ඉස්සරහට බලමු හරි okay right ඔන්න ඊළඟට අපි යනවා පොදේ finish හරිද finish Rules number 2. Right.
අපි ඊළඟට යනවා පුතේ rules number 3 වලට තුන්වැනි rule එකට යනවා හරිනේ තුන්වැනි rule එකට යනවා මේව නම් ඔල්වේ කටපාඩමේම තියාගන්න ඕන මොකද පුතේ මේක නැත්තම් පුතේ simple present tense කියන tense එකෙන් අපිට sentences හදන්න බෑ sentence එක හැදුවත් පුතේ exam එකේදී ඔයාලට ලකුණු හම් වෙන්නේ නැහැ මේ rule එක නැති වුණොත් right s එක es එක නැති වුණොත් ආට ලකුණු හම් වෙන්නේ නැත right හරි අපි අමු පුතේ ඊළඟ rule එකට rules number 3 තුන්වැනි rule එකට right rules number 3 වලට යන්න right හරි okay rules number 3 වල යනවා ආයි පුතේ rules number 3 වල කියනවා පුතේ adding s කියලා right Adding S කියලා එනවා. හරිනේ? හරි. බලමු පුතේ අපි rules number 2 tree වලදී. හරි rules number 3 දැන් rules number 3 වල මෙන්න මෙහිමයි වෙන්නේ right හරි rules number 3 වල අපි ගන්නවා මෙන්න මේ වගේ verbs ටික right play say worry sorry play say play say right මේ verbs ටික ගමුකෝ අන්න පුතේ මෙන්න මෙතන මෙන්න මෙහෙමයි වෙන්නේ ඉංග්‍රීෂ් verb එක අවසන් වෙන්නේ y වලින් නම් right ඉංග්‍රීෂ් verb එක ඉවර වෙන්නේ y වලින් නම් සහ y ට කලින් vowel එකක් තියනවා නම් right ඉංග්‍රීෂ් verb එක ඉවර වෙන්නේ y වලින් නම් සහ y ට කලින් vowel එකක් මොනවාද a e i o u right a e i o u right එතකොට අපි කරන්නේ මෙන්න මේ වගේ දෙයක් අපි කරන්නේ verb එක ඉවර වෙන්නේ y වලින් නම් සහ y ට කලින් vowel එකක් තියෙනවා නම් අපි ඒ y තියෙද්දි අගට s එකක් ඇඩ් කරනවා y තියෙද්දි අගට s එකක් ඇඩ් කරනවා right එතකොට play එක වෙනවා පුතේ plays කියලා say එක වෙනවා පුතේ says කියලා right ඔන්න පුතේ singular කරන හැටි right play එකට s එකක් ඇඩ් කරාට පස්සේ plays කියලා එනවා say එකට s එකක් ඇඩ් කරාට පස්සේ says කියලා එනවා right හරි ඔන්න විදියට තමයි අපේ rules number 3 තුන්වෙනි rule එක වෙනස් වෙන්නේ අගට s එකක් ඇඩ් කරලා right අගට s එකක් ඇඩ් කරලා ඔන්න rules number 3 මෙන්න මේ විදියට වෙනස් වෙනවා right හරි take it down
right hari pani ilagane yana puthe ilanga role ekak roles number 4 hather weni role ekak right hather weni role ekak roles number 4 right roles number 4 roles number 4 wala api karanne puthe plural verb ekak singular karanakota ies ekak add karana ekak right අපි කරන්නේ IES එකක් ඇඩ් කරන එක. right. හරි බලන්නක මෙන්න මේක. first try cry worry. cry කියන්නේ උත්සාහ කරනවා, cry කියන්නේ යඬනවා, worry කියන්නේ දුක් වෙනවා. හරි. අපි මෙයාව singular කරනකොට අපි කරන්නේ මේ y අයින් කරලා දැන් y ට කලින් vowel එකක් තියෙනවා නම් පුතේ y තියෙද්දි මේස් එකක් අපි ඇඩ් කරනවා y ට කලින් vowel එකක් නැත්නම් අපි කියන්නේ y අයින් කරලා ies එකක් ඇඩ් කරනවා right try කියන එකෙත් y තියෙනවා y අයින් කරලා ies එකක් ඇඩ් කරනවා worry කියන එකෙත් y අයින් කරලා ies එකක් ඇඩ් කරනවා එතකොට try එකට උපද වෙන්නේ tries කියලා එනවා try කියන එක tries කියලා අයින් වෙනවා. එතකොට worry කියන එක worries කියලා singular වෙනවා. හරි. ඔන්න පුතේ අවසාන රෝල් එක ඔන්න රෝල්ස් නම්බර් 4 ඔන්න විදිහට වෙනවා. y අයින් වෙලා ies එක ඇඩ් වෙනවා. right. හරි. take it down. right hi ඔන්න පුතේ verbs ගැන කතා කරන්න තියෙන කතා ටික ඔතනින් ඉවර වෙනවා එතකොට verb එකක් ගත්තට පස්සේ අපි first කතා කරා ඒක regular verbs and irregular verbs කියලා වෙනස් වෙනවා කියන එක අනිත් එක තමයි ඊට පස්සේ අපි ඒක present එක past එක past perfect past participle future කියන කොටස් හතරකට බෙදුවා ඊට පස්සේ ing form එකක් add කරා අපි ඒකට ing form එකක් add කරාට පස්සේ හදුනේ යාව noun එකක් වෙනවා ඒ වගේම තමයි adjective එකක් වෙනවා right හරිනේ ඒකේ ඒ විදිහට වෙනස් වෙනවා ඊට පස්සේ අපි කතා කරා verb එකක් ගත්තට පස්සේ verb එක plural බහුවචන ස්වරූපයෙන් තියෙන්නේ අපි ආව singular කරන්න rules හතරක් ගැන කතා කරා මෙන්න මේ ටික තමයි තියෙන්නේ හරිනේ ඊට පස්සේ අවසානම එක මෙන්න මෙහෙම දෙයක් තියෙනවා ඒ තමයි පුතේ ඕනෙම verb එකක් ඉස්සරහට right ඕනෙම verb එකක් තරම් verb එකක් ඉස්සරහට true කියන ප්‍රෙපොසිෂන් එක යූස් කරා. ටූ දාලා verb එක ගත්තොත් මොකද වෙන්නේ? ටූ දාලා verb එක ගත්තොත් එයා පුතේ noun එකක් වෙනවා. right? noun එකක් වෙනවා. right? අපි ගමුක මෙහෙම say කියන්නේ කියනවා කියන එකනේ. මම මෙයා ඉස්සරහට ටූ කියන ප්‍රෙපොසිෂන් එක දානවා. එතකොට to say කියන එකේ සිංහල වීරින් එක එතකොට වෙනවා පුතේ. කියන එක කියන එක. ඒ කියන්නේ නාම පදයක් බවට පත් වෙනවා මේ. දැන් මේක කියනනේ. කියන එක නම් ලේසි කරන එක තමයි අමාරු. To say is easy, to do is difficult. Do කියන්නේ කරනවා, කරන එක. right? Do කියන්නේ කරනවා. මෙයා ඉස්සරහට to කියන එක දානවා. To do කියන්නේ පුතේ කරන එක. right? කරන එක. right? Cook කියන්නේ පුතේ උයනවා. To cook උයන එක එතකොට පුතේ මොකද වෙන්නේ verb එකක් ඉස්සරහට to කියන එක අපි use කරාට පස්සේ එයා මොකද වෙන්නේ එයාව noun එකක් වාට පත් වෙනවා right became a noun it's become a noun එහෙනම් ඒකත් දාගන්න ඉතින් අවසානම එක part එක
ඕනම verb එකක් ඉස්සරහට to කියන preposition එක આવොත් කොතන හරි තැනක to කියන එක තිබුණොත් අනිවාර්යෙන්ම යා noun එකක් verb එකක් විදිහට act කරන්නේ නැහැ right මේක ඉස්සරහට ඕන වෙනවා ඒ කියන්නේ ඔලෙල් exam එකේ grammar points ගැන අපි කතා කරනකොට ඉස්සරහදී ගොඩාක් තැන් වලදී ඕන වෙනවා ගොඩක් අය අර sentences වල verbs තියෙනවා to එකකුත් තියෙනවා මේ එතකොට verbs එක පටල ගන්න right එතකොට මෙයා verb එකක් විදිහට act කරන්න බෑ මෙයාට to කියන එක තිබුණොත් මෙයාව adjective මෙයා noun එකක් විදිහට විතරයි act කරන්න මෙන්න නාම පදයක් විදිහට right මෙයාට act කරන්න වෙන්නේ right එහෙනම් verb එකක් ඉස්සරහට to කියන එකක් වුණොත් එයා noun එකක් වෙනවා කියලා මතක තියාගන්න keep it in your mind right හරි නේද right right okay finish හරි ඔන්න එහෙනම් පොදේ අද දවසේ මම ක්ලාස් එක නතර කරන්න හදන්නේ ඔන්න ඒ ටික තමයි කතා කරන්නේ verbs ගැන තියෙන සියලුම දේවල් මෙතනින් කතා කරලා ඉවරයි right if you have any problem you can ask now right මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් දැන් ඔයාට අහන්න පුළුවන් අය මේ අතරතුරේ verb ගැන මෙහෙම තිබුණා සර්ම කොහොමද වෙන්නේ මේ මොනවා හරි ප්‍රශ්නයක් if you have any problem you can ask now right සම්පූර්ණ කම්ප්ලීට් කරලා තියෙන පොදේ verbs කියන දේ ඉස්සරහට අපිට ඊට පස්සේ වැඩ කරගෙන යන්න lazy nisa it's very easy to work right එතකොට next week ලබන සතියේ class එකට join වෙනකොට 20x20 all level paper එක කරලා class එකට join වෙන්න මගේ පුතේ all level first part එක පළවෙනි කොටස ටොප් කරලා right 20x20 all level එකේ first right පළවෙනි එක තමයි පාඩ එන්නේ next week එනකොට ඒක කරගෙන එන්න හරිනේ ඒතර ඒකත් එක්ක තමයි discuss කරගෙන යන්නේ එතන එතන සියලුම grammar points මම discuss කරනවා එදාට හරි නේද හරි එහෙනම් අපි ඉස්සරහට ඊතරු ටික කතා කරගෙන යමු එහෙනම් 20x20 paper එක අනිවාර්යෙන් බෙදලා කරගෙන class එකට join වෙන්න එහෙනම් අපි අද දවසේ මම class එක නතර කරනවා එහෙනම් next week අපි papers කරන්න පටන් ගන්නවා next week ඉඳන් all level exam එක වෙනකම් past papers එතකොට seminar papers එතකොට provincial papers පළාත් එක වෙන සියලුම දේවල් අපි discuss කරනවා එහෙනම් කඩත් okay good bye good night next week අපි හම්බ වෙමු